කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ඉතින් මම මේකප් නැතුව ඉන්නවා කියලා අනිවාර්යෙන් මේක ස්කින් කෙයාර් වීඩියෝ එකක් කියලා ඔයගොල්ලෝ දන්නව නේද? ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මම ගොඩක් දෙනෙක්ට රෙකමන්ඩ් කරන පර්සනලි මමත් පාවිච්චි කරන නිෂ්පාදනයක්. මෙන්න මේ Ordinary කියන බ්‍රෑන්ඩ් එකේ එන glycolic tone එක. මේක ඇත්තටම ගොඩාක් හොඳ නිෂ්පාදනයක්. ඉතින් මෙන්න මේක මම ගොඩක් දෙනෙක්ට මට පර්සනලි මෙසේජ් කරා මේගොල්ලෝ එක එක ස්කින් ටයිප් එකෙන් ටයිප් එකට පර්සනලි මම රෙකමන්ඩ් කරන ප්‍රොඩක්ට් එකක්. ඉතින් ගොඩක් දෙනෙක් අහනවා මේක පාවිච්චි කරන්නේ කොහොමද? මේකේ වාසි ප්‍රයෝජන මොනවාද? මේ වගේ ගොඩක් විස්තර අහනවා. ඉතින් ඒ හින්දාම හිතුවා වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කරලා පෙන්නන්න ඕනේ කොහොමද මේ glycolic tone එක හරියට පාවිච්චි කරන්න කියලා. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු මොනවාද මේකේ තියෙන විස්තර කියලා. ඉස්සෙල්ලා බලන්න ඕනේ මෙන්න මේ නිෂ්පාදනය මොකක්ද කියලා. මේ ඇවිල්ලා The Ordinary කියන බ්‍රෑන්ඩ් එකෙන් හඳුන්වලා දීලා තියෙන glycolic acid tone එක. මෙන්න මේකේ glycolic acid 7%ක ප්‍රමාණයක් ඇතුළත් වෙනවා. glycolic acid එකක් කියන්නේ සාමාන්‍යයෙන් AHA acid එකක්. ඉතින් ගොඩක් හොඳයි acne වලට, ඒත් එක්කම අපේ ස්කින් එකේ pores unclog කරන්න, ඒත් එක්කම ස්කින් එකේ brightness වැඩි කරගන්න. ඊට මේ ඔක්කොටම වඩා හොඳ ස්කින් එක්ස්ෆෝලියේටර් එකක්. ඉතින් මේක ඇත්තටම අර මම එක දවසක් ඔයගොල්ලන්ට පෙන්වන්නේ AHA ඇසිඩ් පීල් එක ගැන. අන්න ඒ වගේ තමයි ඇසිඩ් පීල් එක ගොඩක් වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් සතියකට එකපාරක් හෝ සති දෙකකට එකපාරක්. හැබැයි මේ glycolic tone එක ඔයගොල්ලන්ට දිනපතා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මොකද හේතුව මෙහි සාන්ද්‍රණය ඇත්තටම ඊටාම අඩු හින්දා. ඉතින් මෙන්න මේ toning lotion එක pH 3.6 එකේ තමයි තියෙන්නේ. ඉතින් මේක පාවිච්චි කරලා අනිවාර්යෙන් අපි සීරම් එකක් පාවිච්චි කරන්න ඕනේ අපේ pH අගය බැලන්ස් කරන්න. ඉතින් මම ගොඩක් වෙලාවට මේ නිෂ්පාදනයේ කාලයක් එක දිගට දවස් ගානේ රාත්‍රී කාලයට පාවිච්චි කරා. දැන් පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට සතියට දවස් 4ක් හෝ 3ක් වගේ කාලයක්. ඉතින් ඒකටත් හේතුව මම කියන්න. එක්ස්ෆෝලියන්ට් කරනවා කියන්නේ අපේ පළවෙනි ලේ එක මේක ගාන මුල් දවසේ ඔයගොල්ලෝ හොඳට තේරෙනවා ස්කින් එකේ පළවෙනි ලේ එකේ තියෙන රෆ්නස් එක ඒ ඔක්කොම අයින් වෙනවා. හොඳ ස්මූත් ස්කින් එකක් අපිට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක වෙන්නේ හැමේ තියෙන මැරුණු සෛල ටික ඉවත් කිරීමේ හැකියාව මෙන්න මේ toning lotion එකට තියෙන නිසා. ඉතින් ඒත් එක්කම මෙහි තියෙන glycolic acid එක නිසා අපේ මූණේ freckles තියෙනවා නම්, ඒත් එක්කම පොඩි pigmentations තියෙනවා නම්, විශේෂයෙන් මෙන්න මේ කට වටේ ගොඩක් අයගේ ටිකක් dark pigmentations තියෙනවානේ. අන්න ඒ දේවල් පවා ඉවත් කරගන්න පුළුවන් මෙන්න මේ glycolic tone එක පාවිච්චි කරොත්. මීට අමතරව මෙහි තියෙන විශේෂත්වය විශේෂයෙන්ම oily skin එකක් පැත්තට කතා කරොත් ගොඩක් අයට මේ oily skin එකේ acne pimples වගේ තත්ත්වයන් ඇති වෙන්නේ අපේ හැමේ තියෙන pores clog වුණාම නැත්තම් pores අවහිර වුණාම. මෙන්න මේ toning solution එකට හැකියාව තියෙනවා අන්න ඒ clog වෙලා තියෙන pores unclog කරන්න, නැත්නම් අර වැහිලා තියෙන pores ටික නැවත clear කරන්න, clean කරන්න මෙන්න මේ tone එකට අපිට උදව් වෙනවා. විශේෂයෙන්ම හැම deep cleansing process එකක් විදිහට exfoliate වෙනවා. ඒක ගොඩාක් හොඳ දෙයක්. හැබැයි සමහර ඇතැම් එක්කෙනෙක්ගේ ස්කින් එක ගොඩක් සෙන්සිටිව් නම් බ්ලීචිං ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරලා නැත්තම් උප්පත්තියේම සමහර අය ඉන්නෝනේ හරි ඉක්මනට දේවල් වලට රියැක්ට් කරන. අන්න එහෙම කෙනෙක්ට නම් මම මේ නිෂ්පාදනය ඇත්තටම රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මෙහි තියෙන ඇසිඩිටි ගතිය වැඩි හින්දා ඒගොල්ලොන්ට මේක රියැක්ට් කරලා චූටි බිබිලි වගේ දේවල් දාන්න පුළුවන්. හැබැයි ඒ හැරුණකොට අනිත් ඕනම කෙනෙක්ට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඩ්‍රයි ස්කින් එකක් හෝ වේවා, ඔයිලි ස්කින් එකක් හෝ වේවා, ඒ ඕනම කෙනෙක්ට මේ නිෂ්පාදනය පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට මෙන්න මේකේ පිටිපස්සෙම ගහලා තියෙනවා මේක රාත්‍රී කාලයට තමයි ගොඩක් හොඳ කියලා. මෙතන මේ ඕනම ordinary product එකක් අරගෙන මෙන්න මේ description එකේ ගහලා තියෙනවා අනිවාර්යෙන් use ideally in PM time කියලා. සමහර නිෂ්පාදනවල වල පිටිපස්සේ තියෙනවා AM PM දෙකටම පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක ගහලා තියෙනවා පිටිපස්සේ මෙහෙම AM PM දෙකටම පාවිච්චි කරන්න පුළුවන් කියලා. හැබැයි මේ ටෝන් එක ගොඩක් ඒගොල්ලෝ highly recommend කරන්නේ රාත්‍රී කාලයට ගානවා නම් හොඳයි කියලා. ඉතින් මේක පාවිච්චි කළා මම නම් සාමාන්‍යයෙන් මුළු මූණම ආලේප කරලා ඉවරුණාට පස්සේ සීරම් එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න. මේක පාවිච්චි කරන විදිහ තා චුට්ටකින් ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. හරි. දැන් බලමු එහෙනම් කොහොමද මෙන්න මේ ටෝන් එක පාවිච්චි කරන්න කියලා. මේක මෙන්න මේ වගේ නොසල් එකක් එක තමයි එන්නේ. ඉතින් මේක මේක මේ වගේ අන්ලොක් කරලා
හරිම ලේසි. හොඳට මූණ ඉස්සලා පිරිසිදු කරගන්න. පිරිසිදු ස්කින් එකට තමයි මේක අනිවාර්යෙන් කරන්න ඕනේ. මේ ටෝනින් ලෝෂන් එක පාවිච්චි කරන්න එපා. ඕගොල්ලෝ AHA පීලිං මාස්ක් එක දාපු දවසට. මොකද මේ දෙකම AHA හින්දා හැම ඕවර් එක්ස්ෆෝලියේට් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් පීලිං සොලියුෂන් එක කරලා දවස් අද කරා නම් හෙටත් කරන්න. කියන්නේ දවස් දෙකක් අතහැරලා තුන්වෙනි දවසේ තමයි මේක පාවිච්චි කරන්න ඕනේ. පීලිං සොලියුෂන් එක කරන දවසම මේක කරොත් ගොඩක් වෙලාවට හැම ඕවර් එක්ස්ෆෝලියේට් වෙලා ගොඩක් හැම තින් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා එහෙම කරන්න එපා. පීලිං සොලියුෂන් එක පාවිච්චි කරනවා. ඊට දවස් දෙකක් හෝ තුනක් විතර ඉන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද පීලිං සොලියුෂන් එකේ ඉෆෙක්ට් එක එච්චරට පවර්ෆුල්. ගොඩක් හොඳට ස්කින් එක ක්ලියර් වෙලා ස්මූත් වෙලා එනවානේ පීලිං සොලියුෂන් එක පාවිච්චි කරාම. ඒක පාවිච්චි කළා දවස් 3ක් විතර ඒකේ ඉෆෙක්ට් එක හොඳට ස්කින් එකේ තියෙන දෙන. ඊට පස්සේ මේ ග්ලයිකොලික් ටෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මගේ ස්කින් එක මම හොඳට මුණ සෝදලා තියෙන්නේ. ඉතින් මේක මේ ටෝනින් සොලියුෂන් එක පාවිච්චි කරනවා කියන්නේ අනිත් ස්ක්‍රබ් මුකුත් පාවිච්චි කරන්න ඕනේ නැහැ. මේකෙන් ඔක්කොම මේ දේවල් වෙනවා. මෙන්න මේ වගේ කොටන් පෑඩ් එකක් අරගෙන මේ කොටන් පෑඩ් එක හොඳට පොඟවන්න. සාමාන්‍ය ටෝන් එකක් අර අතට අරගෙන ගන්නවා වගේ ගන්න බෑ. මේක කොටන් පෑඩ් එකකට පොඟවලා තමයි ගන්න ඕනේ. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ වගේ මුළු මූණම ගන්න. මේක විශේෂයෙන්ම ඇහැ වටේ ප්‍රදේශයේ ගන්න යන්න එපා. මේ ඇහැට කිට්ටු කරලා ගන්න යන්න එපා. ඒ අරනකොට අනිත් ඕනම තැනක ගන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ ගොඩක් දෙනෙක්ගේ මෙන්න මේ බෙල්ලේ කළු ගතිය, මෙන්න මේ නිකට කළු ගතිය එහෙම තියෙනවා. ඒව වුණත් හරිය ලේසියෙන් මේකෙන් අයින් කරගන්න පුළුවන්. මේක දිනපතා ගන්නවා නම් ඇත්තටම ඉවත් කරගන්න පුළුවන්. ග්ලයිකොලික් ටෝන් එක ඇත්තට පාවිච්චි කරනවා නම් මූණේ ඇක්නි පවා ඇති වෙනවා අඩුයි. මොකද පෝස් ක්ලොග් වෙන්නේ නැති හින්දා ඒක මම අත්දැකීමෙන් දන්න දෙයක්. ඒක මම ඇත්තට මේකේ වෙනස බලන්න ටික දවසක් පාවිච්චි කරන්න නැතුවත් ඉඳලා තියෙනවා. ඒක පාවිච්චි කරන්නේ නැතුව ඉන්නකොට ගොඩක් වෙලාට අර තෙල් කුණු දූවිලි එකතු වුණාම ටක් ගාලා පෝස් ක්ලොග් වෙලා ඇක්නි එන්න බලනවා. හැබැයි මේක පාවිච්චි කරද්දි පොඩ්ඩක්වත් එහෙම වෙන්නේ නැහැ. ස්කින් එක හොඳට මේන්ටේන් කරන්න පුළුවන්. මේ වගේ මේක හොඳට ආලේප කරගන්න ඕනේ මුළු මූණෙම. මේක ආලේප කරගත්තට පස්සේ ටිකක් මිනිත්තුවක් විතර දෙන්න මේක හරිය ඉක්මනට මූණට ඇබ්සෝබ් කරනවා. මෙන්න මේ දැන් ඔයගොල්ලන්ට පේනදී පොඩ්ඩක්වත් එහෙම මේ අර තෙත ගතියක් පේන්නේ නැහැ. ඒ වුණාට මිනිත්තුවක් විතර දෙන්න ඕනේ මේක හොඳින් අපේ හැමට උරා ගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා මම ආසම මගේ තවත් ෆේවරිට් ප්‍රොඩක්ට් එක තමයි මේ ඇවිල්ලා The Ordinary brand එකේ මේ එන niacinamide කියන එක. මේක niacinamide 10% plus zinc 1% තියෙන solution එක. නැත්නම් serum එක. ඉතින් මේකෙන් ග්ලයිකොලික් එකෙන් පස්සේ මම අනිවාර්යෙන් දවස ගන්න පාවිච්චි කරන්නේ niacinamide එක. ඉතින් niacinamide වීඩියෝ එක තාම බලලා නැත්නම් ඔයගොල්ලන්ට ප්ලේලිස්ට් එකේ ඇති. ඉතින් ඒක බැලුවා නම් හරියටම දැනගන්න පුළුවන් niacinamide කියන්නේ මොකක්ද කියලා. ඉතින් මේ වගේ අතට අරගෙන මේක ඊට පස්සේ මුළු මූණම ආලේප කරනවා. ඉතින් රාත්‍රී කාලයට තමයි මේ සත්කාරය කරන්න ඕනේ. මෙතනින් එහාට ඔයගොල්ලන්ට පුළුවන් නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරනවා. නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න, බියුටි ඔයිල් එකක් පාවිච්චි කරනවා. බියුටි ඔයිල් එකක් පාවිච්චි කරන මම සාමාන්‍යයෙන් මේ දවස්වල මම ඇත්තටම නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරන්නේ සතියට දවස් 2ක් හෝ 3ක් වගේ තමයි. මොකද මගේ ස්කින් එකේ හයිඩ්‍රේෂන් පවර් එක හොඳ හින්දා. ඉතින් මේ දෙක විතරයි මම ගොඩක් කලාට මේ දවස්වල ස්කින් කෙයාර් රූටින් එකේ තියෙන්නේ. බට් ඔයගොල්ලෝ නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරනවා නම් සීරම් එකෙන් පස්සේ ඔයගොල්ලන්ට නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ ග්ලයිකොලික් ටෝන් එක ගැන ගොඩක් විස්තර දැනගන්න නැති ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා හිතනවා. මේ වීඩියෝ එකේ පල්ලෙහෙන් කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ට තව මොනවා හරි ප්‍රොඩක්ට්ස් ගැන දැනගන්න ඕන නම් ඒ ප්‍රොඩක්ට්ස් ගැන පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. මම ඒතර ඒ ගැන වීඩියෝස් ඉස්සරහට අනිවාර්යෙන් හදලා අප්ලෝඩ් කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.